අයිබෝන් ඔන්න මම කලින් කියව විදිහටම SMD components ගැන වීඩියෝ එකක් අරගෙන ආවා. නූතන ඉලෙක්ට්‍රොනික උපාංග අලුත් වැඩියාවේදී අනිවාර්යයෙන්ම SMD electronic components කියන්නේ මොනවද කියලා දැනගෙන ඉන්න ඕනි. අපට සාමාන්‍යයෙන් එදිනදා භාවිතයේ දකින්න ලැබෙන components වන diode, transistor, MOSFET, condenser, IC මේවම තමයි SMD විදිහට නිර්මාණය කරලා තියෙන්නේ. මේ වීඩියෝව ඉදිරියට යද්දි මේ දෙක ගැන පැහැදිලි වේවි. ඉතින් මම diode, transistor, resistor, condenser, inductor ගැන සම්පූර්ණ පාඩම් මාලාවක් අරගෙන ආවා. අනිවාර්යෙන් ඒවා බලන්න නැත්නම් බලන්න ඉගෙන ගන්න දේ හරියට ඉගෙන ගමු. තව දෙයක් කියන්න ඕනේ මේ channel එක views subscribers බලාගෙන විතරක් කරන channel එකක් නෙවෙයි. එහෙම කරනවා නම් මට gossip comedy වගේ දේවල් තෝරගෙන ඒ පරමාර්ථයට ඉක්මනින්ම යන්න තිබ්බා. එහෙම නැත්නම් English medium කරා නම් ඊට වඩා ගොඩක් views subscribers මට ලැබෙනවා. නමුත් මට ඕන උනේ අපේ රටේ අයට දැනුම ලබා ගන්න උදව් කරන්න. මැරෙන්න කලින් මේ රටට පුළුවන් දෙයක් කරන්න. ඉතින් වටිනවා කියලා හිතනවා විතරක් subscribe කරන්න, share කරලා අනිත් අය අතරටත් යවන්න. මුලින්ම බලමු SMD කියන්නේ මොකක්ද කියලා. SMD කියන්නේ surface mount device. මේක ටෙක්නොලොජි එක වෙන්නේ surface mount technology SMT. මේ මෙතඩ් එක බලුවම මේකෙදි කරන්නේ ඉලෙක්ට්‍රොනික කම්පොනන්ට් සර්ෆේස් එකේ පාස් කරනවා. සර්ෆේස් කියන්නේ මතු පිට. ඒ කියන්නේ PCB එකක printed circuit board එකක් උඩ මතු පිට තියලා පාස් කරන එක. එනම් සර්ෆේස් එකේ පාස් කරන එක. මේ විදිහට සර්ෆේස් එකේ පාස් කරන උපාංග වලට කියනවා SMD components කියලා. කලින් ඒව ගැන කියවම ඔයාලා දන්නවා. කලින් ආව PCB වල holes ආවා. මේ හෝල් එක ඇතුළට උපාංගයේ පින් දාලා අනිත් පැත්තෙන් පාස් කරන එකයි කලින් කරේ. රූපේ ආකාරයට බලවම පැහැදිලි වෙයි. මේ ටෙක්නොලොජි එකට කියනවා through hole technology කියලා. මේ PCB එකක්, මේ capacitors, මේ ceramic capacitor, මේ resistor, මේ තියෙන hole, මේ hole වලින් පින් දෙකම ඇතුළට දාලා පාස්සලා තියෙන්නේ. ඒ විදිහට IC එකත් පාස්සලා තියෙන්නේ. through hole technology එක මේ රූප සටහනින් තවත් පැහැදිලි වෙයි. මේ PCB එක ඇතුළට දාව පින් එක අනිත් පැත්තෙන් පාස්සලා තියෙනවා. දිග වැඩි ටික කපලා දානවා. මෙතනින් ඔයාලට බලන්න පුළුවන්. SMD බැලුවම SMD මේ වගේ. එකම surface එකක components ඔක්කොම mount කරලා තියෙනවා. ඔයාලා ඕනකමින් බැලුවොත් පෙනේ හැම උපාංගයකම පින් තියෙන්නේ PCB එක මතු පිට. PCB එකේ අනිත් පැත්තේ වෙනස්ම track එකක් තියෙන්නේ. IC එකත් බැලුවොත් ඒකත් උඩම පාස්සලා තියෙන්නේ. ඉතින් මේ විදිහට පාස්සන්න hot air gun එකක් හෝ micro soldering එකක් ඕන වෙනවා. මේ විදිහට SMD components සහිත PCB එකක් design කරන එකේ වාසිය තමයි ඔයාලට පේනවා දෙපැත්තේ වෙනස් පරිපථ දෙකක් තියෙන නිසා බෝඩ් දෙකක ඉඩ ඉතිරි කරන්න පුළුවන් වෙලා තියෙනවා. සාමාන්‍ය උපාංග වලට වඩා SMD components කුඩා නිසා තවත් ඉඩ ඉතිරි වෙනවා. ඉතින් සරලව කිව්වොත් SMD components සහිත PCB එකක් normal PCB එකක normal components දාලා නැවත නිර්මාණය කරොත් අවම වශයෙන් දස ගුණයක්වත් බෝඩ් එක විශාල වෙනවා. මම කලින් වීඩියෝ එකක් කළා laptop motherboard එක උපාංග හඳුනා ගැනීම සරලව. මම මේ වීඩියෝ එකකින් SMD components වන resistor, diode, capacitor, MOSFET, inductor, fuse, transistor, RTC crystal, clock crystal මේවා ගැන පෙනුම, හැඩය හඳුනා ගන්න විදිහ පැහැදිලි කරලා දෙන්නම්. මුලින්ම resistor බැලුවම normal resistor එකක් මේ වගේ දකින්න පුළුවන්. color code එකක් සහිතව. color code එකකින් value එක ලබා ගන්න පුළුවන්. මේ ගැන මම වීඩියෝ එකක් කලින් කළා. SMD resistor ගත්තම මේ ආකාර වෙනවා. මේකට අපි gang resistor එහෙම නැත්නම් parallel resistor කියනවා. තනිතනිව තියෙන single resistor. gang resistor එකක resistor 4-5ක් තියෙනවා. මෙම resistor වල SMD සහ normal වල අගය ලබා ගන්න ආකාරය ගැන සම්පූර්ණ වීඩියෝ එකක් channel එකේ ඉදිරියේදී දාන්නම්. මේ තියෙන inductor අපේ කලින් පාඩම. මේවට coil කියලාත් කියනවා. මේ normal inductor, SMD inductor මේ ආකාරයෙන් දකින්න පුළුවන්. සංකේතය මේක. capacitor ගැන කතා කරද්දී capacitor ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. electrolytic සහ ceramic. electrolytic capacitor සාමාන්‍ය මේ ආකාර වෙනවා. මේ තියෙන SMD capacitor, මේ capacitor ඔක්කොම electrolytic capacitor. ඔයාලට මේ වගේ ධන සහ ඍණ පහසුවෙන් වෙන් කරලා හඳුනා ගන්න පුළුවන්. සවි කිරීමේදී ධන ඍණ බලලා සවි කරන්න ඕන. මේ තියෙන ceramic capacitor මේ වගේ ධන ඍණ ප්‍රශ්නයක් නැහැ. ඕන විදිහකට සවි කරන්න පුළුවන්. මේ තියෙන normal ceramic capacitor SMPS වගේ ඇතුලේ ඔයාලට මේවා දකින්න පුළුවන්. මේ තියෙන SMD capacitor මේ වගේ resistor වගේම parallel capacitor තියෙනවා. capacitor 4-5ක් එකට සම්බන්ධ කරපුවා. මේ තියෙන්නේ ceramic එක. ඒ වගේම SMD ceramic capacitors වල value තීරණය වෙන්නේ capacitors එකේ size එක අනුව. ඒ කියන්නේ තේරෙන විදිහට කිව්වොත් ඔයාලට පුළුවන් board එකක capacitors එකක් පිච්චිලා තියෙනවා නම් ඒ හා සමාන විශාලත්වයෙන් යුත් capacitor එකක් වෙන board එකකින් ගලවලා දාන්න පුළුවන්. diode වලට ආවම diode විවිධ වර්ග තියෙනවා. Zener diode, Schottky diodes, photo diode මේ වගේ වර්ග ගොඩක්. SMD diode මේ ආකාරයට හඳුනා ගන්න පුළුවන්. diode code එකෙන් diode data sheet එක අරන් ඒ පිළිබඳව වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. transistor ගත්තම අග්‍ර 3ක් තියෙනවා. සාමාන්‍යයෙන් වර්ග දෙකක් තියෙනවා. PNP සහ NPN විදිහට. SMD transistor මේ වගේ වෙනවා. කෙනෙක් මගෙන් අහලා තිබුණා base collector emitter මොන පින්ද කියලා. මම transistor පාඩමේදී normal transistor එක්ක පින් හඳුනා ගන්න විදිය පැහැදිලි කරලා තියෙනවා. ඒක බලන්න. අනිත් transistor වල නම් code එක අනුව data sheet එක අරන් බලන්න ඕන පින් හරියටම හඳුනා ගන්න. MOSFET normally මේ වගේ වෙනවා. SMD මේ ආකාර වෙනවා. MOSFET ගැන වීඩියෝ එකක් මම කරලා නැහැ. ඉදිරියේදී සම්පූර්ණ පැහැදිලි කිරීමක් එක්ක අරගෙන එන්නම්. RTC crystal normal මේ ආකාරයෙන් වෙනවා. SMD මේ ආකාරයෙන් වෙනවා. ඉදිරියේදී වීඩියෝ එකක් මේ ගැනත් ගේන්න.
ක්ලොක් ක්‍රිස්ටල් මේ විදිහට දකින්න ලැබෙනවා. SMD ක්ලොක් ක්‍රිස්ටල් මේ ආකාරයට දකින්න ලැබෙනවා. ලැප්ටොප් මොබයිල් ෆෝන් වල බහුලව දකින්න පුළුවන් SMD ක්‍රිස්ටල්. ෆියුස් ගැන කිව්වම normal ෆියුස් මේ ආකාරයට දකින්න පුළුවන්. SMD ෆියුස් මේ ආකාරයට පුළුවන්. ෆියස් ගැන හැමෝම දන්නවා. ඒ ගැන පැහැදිලි කරන්න කාලෙක නෑ මම. හැම ෆියස් එකක්ම එක විදිහට වැඩ කරන්නේ. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලා ජීවිතේට වැදගත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනකම් අදට සමු ගන්නවා. සුබ දවසක්.